දැන් ඔබ තේරුම් ගන්න ඕනේ ඔබ අනික් පුද්ගලයන්ගේ ක්‍රියාවේ වැරදි දකින්න පුළුවන්. වචනේ වැරදි පේන්න පුළුවන්. හිතන විදිය වැරද්දක් පේන්න පුළුවන්. නමුත් ඔබ තේරුම් ගන්න ඕනේ ඔබ ප්‍රතිපදාව යනවා නම් පළමුවෙනි දේ තමයි ආඝාත පටිවිණි. පළවෙනියටම ආඝාතයෙන් මිදී නිදහස් වෙන්න ඕනේ. ආඝාතයෙන් ඒවට ප්‍රතික්‍රියා කරන්න ගියොත් ඉක්මනටම අවුල් වෙන්නේ, ලෙඩ වෙන්නේ, ගිලාන වෙන්නේ, ආබාධයටපත් වෙන්නේ, දුක්ඛිත වෙන්නේ තමයි. දැන් එහෙම වුණොත් කිසි කෙනෙක්ට චෝදනාවක් කරන්න පුළුවන්ද? ඈ? ඇයි දැන් ක්‍රියාව අපිරිසිදු වුණත් වචනේ පිරිසිදු. වචනේ අපිරිසිදු වුණත් ක්‍රියාව පිරිසිදු. ක්‍රියාවේ වචනේ දෙකම අපිරිසිදු වුණත් හිත පිරිසිදු. තුනම අපිරිසිදු වුණත් එයාටත් ගොඩ එන්න පුළුවන්. දැන් චෝදනාව ලැබෙද? බැරි නෑ කරන්න පුළුවන්. දැන් ඊගාවට තියෙන්නේ චෝදනා සූත්‍රය. තත්‍රකෝ ආයස්මා සාරිපුත්තෝ. දැන් මේක සාරිපුත්තාමඳුරෝ විග්‍රහ කරලා ඉවර වෙලා මේ ධම්සභා මණ්ඩපේ හිටපු අයට ආව ප්‍රශ්නය. එතකොට දැන් මේ චෝදනාවක්වත් කරන්න බැයිද? මොකක්ද ආපු ප්‍රශ්නේ? එතකොට අපිට කාටවත් වැරද්දක් දැක්කහම චෝදනාවක් කරන්න බැයිද කියලා. ඊට පස්සේ ඇහුවා මේ ප්‍රශ්නේ. සරිතාමඳුරෝ කිව්වා, චෝද කියන ආවුසෝ බික්කුණා පරං චෝදේතු කාමේන. ඒ කියන්නේ චෝද කියන, චෝදකයා කියන්නේ කවුද? ඈ? චෝදනාව කරන කෙනා. චෝදනාව ඉදිරිපත් කරන කෙනා චෝදකයා. චෝද කියන ආවුසෝ බික්කුණා පරං චෝදේතු කාමේන. කෙනෙක්ට, බාහිර පුද්ගලයෙක්ට චෝදනා කළ යුතුයි කියලා ඔබට අදහසක් තියෙනවා නම්, චෝදනා කළ යුතු අවස්ථාවක් එනවා නම්, පංච ධම්මේ අජ්ජත්තං උපට්ඨපිත්වා පරෝ චෝදේතප්පා. ධර්මතාවයන් පහක් ඇතුළාන්තේ පිහිටවාගෙන පිටවාහිර පුද්ගලයාට චෝදනාවක් කරන්න පුළුවන්. කතමේ පංච. මේකත් එක්ක කියන්න ඕනේ දෙයක් තියෙනවා. මේ ධර්මයක් මතුවෙච්ච අවස්ථාවේ මේ ධර්මයට විරුද්ධව 2018 විතර ලොකු කැරැල්ලක් ඇති වුණා. මේ කැරැල්ල ඇති කළා ධර්මයක් නොදන්නා අසුතුවත් පුතර්ජන පුද්ගලයා. මේ කැරැල්ලේදී මේ ධර්මය මතු කරපු තැනට ගිහිල්ලා මෙන්න මේ සූත්‍රයේ තියෙන මෙන්න මේ ඡේදය උපුටා දක්වලා ධර්මයේ මතු කරපු උත්තමයාගෙන් ප්‍රශ්න කරනවා. මේ පාඩේ මේ ඉස්සරහට කියන්න යන දේ මතු කරලා ගන්නවා. හැබැයි විකෘති කළා. එවෙලෙත් විකෘති කළා. එළියෙත් විකෘති කළා. එතෙන්ද ගිහිල්ලා විකෘති කළා. මොකද්ද කරපු විකෘතිය? දැන් මේකේ තියෙනවා කාලේන වක්කාමිනෝ අකාලේන. මේක කියලා කිව්වලා කිව්වා. දැන් මේ කාලේ හරි, තව මේ වගේ විකෘති ධර්මයන් අපි කියන්න ඉඩ දෙන්නේ නැහැ. මේවා සුදුසු කාලයට නියපොත්තෙන්ම කඩන්න ඕනේ. ඔන්න කාලේන වක්කාමිනෝ අකාලේන. ඒක නෙමේ බුදුහාමුදුරුව දේශනා කළේ. මොකක්ද එහෙනම් දේශනා කළේ? කාලේන වක්කාමි නෝ අකාලේන. මේ චෝදනාවක් කියන එක කළ යුත්තේ කෙලෙස් නසන්නට උපකාර වෙන ආකාරයට. කෙලෙස් නසන්නට උපකාර වෙන ආකාරයට චෝදනා කරන්නේ නැතුව කෙලෙස් මතුවෙන්න උපකාර වෙන ආකාරයට චෝදනා කළොත් අපි හිතමුක මෙහෙම. දැන් අපි හිතමු යම් ආකාරයකට හොරෙක් ඇවිල්ලා ඔබ ගාව තිබ්බ පොතක් පතක් අරගෙන යනවා. දැන් පොතේ අයිතිකාරයා ඔබට චෝදනා කරනවා, යකෝ ඇස් පියාගෙන දිහිටි ගහන්නනේ තිබ්බේ අල්ලගෙන. කාටද දැන් මේ චෝදනා කරන්නේ? ඔබට. අන්න අකාලේන. දැන් කෙලෙස් නසන්න උපකාර වෙන විදියටද චෝදනාව කරන්නේ? නැහැ. හැබැයි ඕනම් කරන්න පුළුවන්. දැන් ওই නායකාරය ඇවිල්ලා ඒක අරගෙන ගියා. දැන් මොකුත් හිතන්න එපා ඒ ගැන. අනිත් දවසේ හොඳ අවධානයෙන් මේ වගේ දෙයක්
වගකීමක් ලැබුණාම ඒක අවධානය කරන්න. අන්න එහෙම කිව්වොත් ඒක නම් කෙලෙස් නසන්න උපකාර වෙනවා. කෙලෙස් පාත්තාගෙන යන්න උපකාර වෙන්නේ නැහැ. කාලේන වක්කාමිනෝ අකාලේන. ඊට පස්සේ මේකේ තවත් එක චෝදනාවක් ගැන මම කියනවා. දැන් අපි හැම කෙනෙක්ටම පොදුවේ චෝදනාවක් කරනවා, මේ බුදුහාමුදුරුව මේ රටේ කියන්නේ පිස්සු රැලක් කියලා. දැන් මේ චෝදනාවට අපේ බොහෝ අය උත්තර දෙන්නේ නැහැ. අපි කියන්නේ මහා පරිනිබ්බාන සූත්‍රය බලන්න අධ්‍යාපන ප්‍රකාශන දෙපාර්තමේන්තුවෙන් ගන්න පුළුවන් අර නම් ලිස්ට් එක සහිත මුද්‍රණය කරපු කොළ. ඒක අරගෙන සංසන්දනය කරලා බලන්න. දැන් ඕකෙදි එක එක පැත්තට අපේ මේ ධර්මයක් අහපු ජම්බුද්දීපේ අඳුරකට තේරුම් ගත්ත කෙනෙක් වුණත් සමුදේ නිරෝධ නොකරන කෙනෙක් නම් මේ පිස්සු ඉන්දියාවට යන අන්න කාලේන නෙමෙයි අකාලේ. කෙලෙස් නසන්න උපකාර වෙන්නේ නැහැ. මේ පැත්තෙන් මේ පැත්තටත් කෙලෙස් උපද්දවනවා, මේ පැත්තෙන් මේ පැත්තටත්. දැන් මේ චෝදනා සූත්‍රයෙන් පෙන්වන්නේ එහෙම නෙමෙයි. ඒ සියලුම දෙනත් වැරදි පාරක යන්නේ අඥානකම නිසායි. අර අද්දාන මග්ග පටිපන්න වෙලා ලෙඩ වෙලා හණ්ඩත් නැතුව පොණ්ඩත් නැතුව වැටිලා ඉන්න නිසා. එතකොට චෝදනා කරන්න ඕනේ කොහොමද? කාලේන වක්කාමි නෝ අකාලේන. කෙලෙස් නසන්නට උපකාර වෙන ආකාරයේද, කෙලෙස් එකතු කරගන්න උපකාර වෙන ආකාරයේද නෙමෙයි. ඊට පස්සේ භූතේන වක්කාමි නෝ අභූතේන. බිහිවිය හැකි බිහිවිය යුතු බිහි උණු දෙයක් පිළිබඳව මිසක් බිහි නොවුණු දෙයක් පිළිබඳව චෝදනා කරන්න යන්න එපා. ඒකෙන් ණය වෙනවා. ඊට පස්සේ සන්නේන වක්කාමි නෝ පරුසේන. සන්නේන කියන්නේ දැන් මේ චෝදනාව කරන්න පුළුවන් ඔබට. හැබැයි මේ චෝදනාව අවසානයේ චූදිතයාව සැනසීමකට පත් වෙන ආකාරයටයි චෝදනාව කළ යුත්තේ. එහෙම නැත්නම් හිතේ විශාල ආවේගය, දුක, පීඩාව, රිදීමක් ඇති වෙන ආකාරයට නෙමෙයි, සැනහෙන ආකාරයටයි චෝදනාව කළ යුත්තේ. ඒකයි කියන්නේ සන්නේන වක්කාමිනෝ පරුසේන. සෙනේ බර වචන වලින්, සැනසෙන වචන වලින් චෝදනා කරන්න ඕනේ, පරුස වචන වලින් නෙමෙයි. ඊට පස්සේ අත්ථ සංහිතේන වක්කාමි නෝ අනර්ථ සංහිතේන. අනර්ථයක් ඇති කරවන්න චෝදනා කරලා හරියන්නේ නැහැ. අත්ථ සංහිත විදියට උපකාර වෙන විදියට ඒ පුද්ගලයාගේ නිවනටත් මඟ පෑදෙන විදියටයි චෝදනාව කරන්න ඕනේ. දැන් ඔබ කවුරු හරි වැරදි වැඩක් කරනවා නම් මෝඩි ඔය මෝඩ තක්කඩි වැඩ කරන්න එපා කියලා සමහරට චෝදනා කරනවා. එහෙම කියන්න එපා. ඔබ වැරදි, ඔය වැරද්ද තේරුම් ගන්න කියලා චෝදනාව කරනවා. එතකොට අර හොඳ වචන, අත්ථ සංහිත වචන, අනත්ථ සංහිත වචන නෙමෙයි. ඊට පස්සේ අවසානයේක තියනවා මෙත්තා චිත්තේන වක්කාමි නෝ දෝසාන්තරේන. තරහක් අතුරු තරහක් පිට කරන්න දැන් එහෙමත් වෙනවා. දැන් මොකක් හරි වෙන ප්‍රශ්නයකට චෝදනා කර කර ඉදී ඔබටක් ගාලා මැද්දට බැනලා ඔබේ අතුරු තරහවල් ඔක්කොම පිට කරන්න අර චෝදනා කරනවා. එතකොට අර දෝසාන්තරේ එහෙම බෑ. මෙත්තා චිත්තේන නෝ දෝසාන්තරේ. ද්වේෂයෙන් නෙමේ චෝදනාව කරන්න ඕනේ, මෙත්තා සහගත සිටින්. ඊට පස්සේ ඉමේ පංචසු ධම්මේසු අජ්ජත්තම් උපට්ඨපෙත්වා පරෝචෝදේ තප්පා. මේ වගේ ධර්මතාවයන් පහකින් ඔබේ අධ්‍යාත්මයේ පිරිසුදු කරගෙන පිටබාහිර පුද්ගලයෙකුට චෝදනා කරන්න පුළුවන්. ඊගාවට ඉදාහං ආවුසෝ ඒකච්ච පුද්ගලං පස්සාමි. සරිතාං ද්‍රව්‍ය නමං දකිනෝ අකාලේන චෝදියමානු නෝ කාලේන කුපිතං. අභූතේන චෝදියමානං න භූතේන කුපිතං.
පරුසේන චෝදියමානං නෝ සංවේන කුපිතං අනත්ත සංහිතේන චෝදියමානෝ න අත්ත සංහිතේන කුපිතං දෝසාන්තරේන චෝදියමානං නෝ මෙත්ත චිත්තේන කුපිතං චෝදනා කරන කෙනා චෝදිතයත් කුපිත නොවන ආකාරයට චෝදනා කරන්න ඕනේ කුපිත වෙනවා නම් ඒක වැරදි කියලායි මේ කියන්නේ ඊට පස්සේ කියනවා දැන් චෝදිතය ගැන අදම්ම චෝදිතස්ස ආවුසෝ බික්කුණෝ පංච ආකාරේහි අවිප්පටිසාරෝ උපදහා තබ්බු අවිප්පටිසාරෝ කියලා කියන්නේ ඒ වැරද්දෙන් හිත් පීඩාවක් ඇති කරගන්න හොඳ නැහැ. ඒ චෝදනාව අහලා හිත් පීඩාවක් ඇති කරගන්න හොඳ නැහැ. ඊට පස්සේ කියනවා දැන් අකාලේන යස්මා චෝදිතෝ නෝ කාලේන අලන්තේ අවිප්පටිසාරාය. සමහර විටක සැබෑවටම කෙලෙස් නසන්න උපකාර වෙන විදියට නෙමෙයි කෙලෙස් පවත්වා ගන්නට උපකාර වෙන විදිහට චෝදනාවක් කළා. හැබැයි ඒකටත් පසුතැවීමක් ඇති කරගන්න එපා. මට වැරදුනා කියලා හිතාගන්න එපා. මට චෝදනා කළා අකාලීන විදිහට කියලා හිතාගන්න එපා. අභූතෝනේ අභූතේනායස්මා චෝදිතෝ නෝ භූතේන පරුසේනායස්මා චෝදිතෝ නෝ සංවේන අනත්ත සංහිතේනායස්මා චෝදිතෝ නෝ අත්ත සංහිතේන දෝසාන්තරේන ආයස්මා චෝදිතෝ නෝ මෙත්ත චිත්තේන අලන්තේ අවිප්පටිසාරායති අදම්ම චෝදිතස්ස ආවුසෝ බික්කුණා මේ පංචහාකාරේහි අවිප්පටිසාරෝ උපදහාතක්. ඒ කිව්වේ මේ ධර්මයේ අධාර්මික වශයෙන් චෝදනා ලැබපු කෙනා මේ වගේ ධර්මතාවයන් තේරුම් අරගෙන මට අවැරක් කළා අනර්ථයක් කළා කියලා දේශයක් ඇති කරගන්න නැතුව අවිප්පටිසාරීව කටයුතු කරන්න කියලා කියනවා. ඊට පස්සේ අදම්ම චෝදකස්ස ආවුසෝ බික්කුණෝ පංචහාකාරේහි විප්පටිසාරෝ උපදහාත අබ්බා අකාලේන තේ ආවුසෝ චෝදිතෝ නෝ කාලේන අලන්තේ විප්පටිසාරාය අභූතේන තේ ආවුසෝ චෝදිතේන න භූතේන අලන්තේ විප්පටිසාරාය පරුසේනතේ ආවුසෝ චෝදිතේන නෝ සංහේන අලන්තේ විප්පටිසාරාය අනත්ත සංහිතේන ආවුසෝ චෝදිතෝ න අත්ත සංහිතේන අලන්තේ විප්පටිසාරාය දෝසාන්තරේනතේ ආවුසෝ චෝදිතෝ නෝ මෙත්ත චිත්තේන අලන්තේ විප්පටිසාරාය. ඒ කියන්නේ ඔබ මේ විදිහේ වැරදි ක්‍රමවේදයකට චෝදනාවක් කළා නම් දැන් ඒක වැරදි බව තේරුම් අරගෙන කමා කර ගත යුතුයි. ඊට පස්සේ කියනවා සරියුත් හාමුදුරුවෝ මේක හරි විදිහට චෝදනා කරන අය මම දකිනවා, හරි විදිහට චෝදනා නොකරන අය මම දකිනවා. එතකොට ඔබ හොඳටම